සමදා සමහන් සමදා සුවෙන් බෙවර් අයවෙන් රුපියල් 20000ක දීමනාවක් හෝ වැටුප් වැඩිවීමක් ඉල්ලා ක්ෂේත්‍ර රැසක වෘත්තීය සමිති අද දිවයිනපුර උද්ඝෝෂණ සැලසුම් කර තිබෙනවා. ඒ අනුව දිවයිනපුර රාජ්‍ය ආයතන ඉදිරිපිට අද දහවල් 12ත් 1ත් අතර කැමපැයේදී මෙම උද්ඝෝෂණ පැවැත්වීමට සැලසුම් කර ඇති බව රාජ්‍ය හා පළාත් රාජ්‍ය සේවා වෘත්තීය සමිති එකමුතුව සඳහන් කළා. පාරට බැහැලා ආණ්ඩුවට දෙන සංඥාව පණිවිඩයේ තමයි 13 වෙනිදා දියවන්නාවට ගේන අයවැයේදී මේ රටේ වැඩ කරන ජනතාවට අනිවාර්යයෙන්ම අවම රුපියල් 20000ක වැටු පැඩි කිරීමක් හෝ දීමනාවක් ලබා දීමේ යෝජනාව තියෙන්න ඕන. ඒව 13 වෙනිදා පාර්ලිමේන්තුවට ආවේ නැත්නම් අනිවාර්යයෙන්ම අපි 13 වෙනිදා සිට මේ රටේ දැවැන්ත අඛණ්ඩ වෘත්තීය ක්‍රියාමාර්ගවලට අවතීර්ණ වෙනවා. 2016 රුපියල් 10000ක වැටු පැඩි කිරාට පස්සේ අද වෙනකන් රාජ්‍ය සේවකයාට 7-5කවත් වැටු පැඩි කරලා නැහැ. ඒ නිසා අද දවල් 12 1-4 කාලය තුලදී මුළු ලංකාවේම රාජ්‍ය සේවකෝ පාරට බහිනවා. මේක ආණ්ඩුවට අපි කරන මූලික දැනුම් දීමක් විතරයි. හැබැයි ආණ්ඩුව වටවංගු ගහලා මේ රාජ්‍ය සේවකයා රවට්ටන්න හැදුවොත් මේ ආණ්ඩුව දනගස්සලා ගෙදර යවලා මිසක් අපි පස්ස බලන්නේ නැහැ. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.